නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. තුන්ලොවක් එකපැහැර ආලෝකමත් කළ ශාන්තිනායක තථාගත ගෞතම මුනි රාජයන් වහන්සේ මේ අපේ රට ගැන ලොකු බලාපොරොත්තුවක් තිබුවා. ඒ ලෝතුරා ශාසනය පිළිබඳවයි. ඒ බලාපොරොත්තුව යුගයෙන් යුගයට ශක්ති ප්‍රමාණයෙන් අපි ඉෂ්ට කරන්නට ඕනේ. ඒ හැර වෙන අපට රකින්න දෙයක් නැහැ. අවුරුදු 2500 වසර ගානක් මුළුල්ලේ මේ රටේ මහා සංඝ රත්නය පෙර රජදරුවන්, නරවිරුවන්, මුතුන් මිත්තන් පරම්පරාවෙන් පරම්පරාවට මේ ශාසනය රැකගත්තා. ඒ නිසායි ජාතියක් වශයෙන් අපි මේ තරම් සැනසෙල්ලක් ලබාගෙන ඉන්නේ. ඒ ටික අපි අමතක කළ යුතු නැහැ. ඒ කාරණේ අමතක කරලා අපි මොන කාරණේද මතක් කරගන්නේ? ලෝතුරා ශාසනය පිළිබඳව එදා බුදුවහන් දුටුදී මිහිඳු මහ රහතන් වහන්සේ ක්‍රියාත්මක කළා. ඒ උත්තම වූ ධර්ම දූත ව්‍යාපාරයේ අත්‍යන්ත පරිසුද්ධයි. මිහිඳු මහ රහතන් වහන්සේ මේ රටට යමක් දෙන්න වැඩියේ, යමක් ගන්න සූදානම් වුණේ නැහැ. ලෝතුරා ශාසනය සසර දුකෙන් මිදෙන්න බව ඇත්ත. නමුත් අතීතයේ අපේ රට හැදුනේ ශාසනය නිසායි. බුදුදහම නිසා හිත හදාගත් අපේ පැරැන්නෝ අපට යමක් ඉතිරි කරලයි ගියේ. පංචශීල ප්‍රතිපත්තිය හොඳාකාර ක්‍රියාත්මකව තිබිච්ච අනුරාධපුර යුගයේ අහස උසට දාගැබ් ඉදි වුණා. මහා ගල් පරවත තුලින් සීල සමාධි ගුණ කැවුණු පිළිම වහන්සේලා ඉදි වුණා. ගලින් ගලන බුදු ගුණ මහමෙවුනාවෙන් මොනතරම් සැනසුමක්ද අදත් විහිදෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ 2500 වසරක් ගත වුණත් ඒ අකාලිකව නොවෙනස්ව පවතින්නේ අපේ රටේ. තේරවාදී බුද්ධ ධර්මයේ ධර්ම භාණ්ඩාගාරය මේ අපේ ලංකාවයි. ලෝකයේ විවිධ රටවල බොහෝ දෙනා අපේ රටට ගෞරව කරන්නේ මේ නිර්මල බුද්ධ ධර්මයේ නිසයි. වෙන බොන දෙයකටද හැමදාම සිහි කරලා ආශිර්වාද ලබා ගන්න පුළුවන් වස්තු අපේ රටේ තිබෙනවා. මේ අපේ දිවයිනේ බුදුරජාණන් වහන්සේගේ අකුධාතු, කේසධාතු, ග්‍රීවාධාතු, ලලාට ධාතු, ඌර්ණ රෝම ධාතු, දන්ත ධාතු මේ කියන අතිපරිශුද්ධ ශාරීරික ධාතුන් වහන්සේලාගෙන් වැඩි කොටසක් අපේ රටේ. 16 පොලක් බුදුපාපවාසින් පවිත්‍ර වුණා. ඒ 11 ම ස්ථාන මේ රටට ලොකු ආශිර්වාදයක්. ඒ බව අපි අමතක කළ යුතු නැහැ. බුදු බල, බුදු තෙද, බුදු අනුහස, බුද්ධානුභාව බලේ අපේ රටට ඇති එකම පිහිට බව සිහි කළ යුතුයි. මේ රටේ ලක්ෂ සංඛ්‍යාත පිරිසක් බුද්ධං සරණං ගච්ඡාමි කියනකොට ඒ සරණ පරායන වීමෙන් ඒ හැමදෙනාගේම ජීවිතවලට ලැබෙන ආශිර්වාද බලය පුංචි දෙයක් නෙමෙයි. කිසිදාක නැති කළ නොහැකි මේ උතුම් ගිහි පැවිදි සම්බන්ධයේ පුනරාලෝකයක් සේ බැබලේවා. අද දවස නිර්මල සිටිවිලි වලින් හිත පුරවා ගන්න. සංසාරේ හදපු කිසිම දෙයකින් අපට නියම පිහිටක් ලැබුණේ නැහැ. අද බුද්ධ ශාසනය පිහිට කරන අප විසින් හදාගත යුතු එකම දේ අපේ හිතයි. හිත හදා ගැනීමෙන් ලබාගත හැකි ආධ්‍යාත්මික ධර්ම ශාන්තිය, මෛත්‍රී බලයක්ව ඔබ තුලින් විහිදේවා. බුදු බල පිහිටුවා නිදහන් කරන ලද ඒ උතුම් මයංගන ධාතු චෛත්‍යාදීන් මහන්සේගේ අනන්ත ආනුභාව බලෙන් සියලු යහපත සැලසේවා. ඒ උතුම් යහපත සලසා දෙන ලෝතුරා ශාසනය බොහෝ කල් පවතිවා. චිරන්තිත්තු ලෝකස්මින් සම්මා සම්බුද්ධ ශාසනය. පින්මත, අපි බුදුරජාණන් වහන්සේට ගෞරව කළ යුතුමයි. ඇයි අප එහෙම ගෞරව කරන්නේ? ධනේ ලබන්නද? නැහැ. තනතුරු ලබන්නද? ඒත් නැහැ. එහෙනම් මොන වාසියක් ලබන්නද? ඒ කිසිවක් බලාගෙන නෙමෙයි. එහෙනම් මේ තරම් මහන්සි වෙලා ගෞරව පූජා පවත්වන්නේ මෙන්න මේකයි. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල හුඟක් කල. නමුත් බුදුරජාණන් වහන්සි පිරිනිවන් පෑවේ අපට යමක් ඉතිරි කරලයි. ඒ ඉතිරි කළේ ආදර්ශයයි. අන්න අපි ගරු කරන්නේ බුදුරජාණන් වහන්සේගේ ආදර්ශයටයි. බණපොත පුරාම ඒ උතුම් ආදර්ශයේ විහිදිලා බුදු බව ලැබුවට පස්සේ එකම මොහොතක්වත් තමන්ගේ ප්‍රයෝජනේ සඳහා ගත කළේ නැහැ. අනුන් වෙනුවෙන්මයි. සුළු වෙලාවක් නමුත් විවේක ගත්තේ එයින් ලැබෙන සෞඛ්‍යය අනිත් දවසට වියදම් කරන්ට ඉතිරි කරගන්නයි. ආහාර පාන වැළඳුවේ මෙලොව ඉන්න ඕන නිසා නෙමෙයි. එයින් ලැබෙන ජීවය ලෝකාත්චරියාව සඳහා පිරිමසා ගන්නයි. වචනයක් කතා කළා නම්
අනුන් සුවපත් කිරීම සඳහායි. ගමනක් වැඩියානම් කාට නමුත් උපකාරයක් කිරීමටමයි. දානේ වැළඳුවත් වතුර පොදක් වැළඳුවත් මොවුනට මේ පින සැප ලැබීම පිණිස වේවා. එහෙමයි කල්පනා කළේ. මේ අති උත්තුම පරෝපකාරයේ පරාර්ථ චරියාව අනුන්ට යහපත කිරීම සිදු කළේ මහා කරුණාව හා මහා ප්‍රඥාව මුල් කරගෙනයි. කාරණේ සඵලවන හැටියට නුවණ පාවිච්චි කරලයි බුදුරජාණන් වහන්සේ පරෝපකාරයෙහි යෙදුනේ. අන්න ඒ උතුම් ආදර්ශයේ සලකලයි අපි බුදුරජාණන් වහන්සේට ගරු කරන්නේ. අපි කවුරුත් මේ ආදර්ශයට ගරු කරලා අනුකම්පාව කරුණාව ඇතුව ජීවත් වෙන්නට ඕනේ. සාමයට සැනසීමට හේතු වෙන ප්‍රාර්ථනා ඇති කරගන්නට ඕනේ. මේ සෑම දිනාම කරුණාවෙන් පිරිච්ච අදහස් ඇත්තෝ වෙත්වා. කිසිවෙක් කිසිවෙකු සමග තනතුරු නිසාවත් ලාභ ලෝභ නිසාවත් එකිනෙකාට සතුරු නොවෙත්වා. මෛත්‍රී බලයෙන් සතුරු මිතුරු වෙත්වා. සතුරු උවදුරු දුරු වේවා. මෙහෙම හිතන්න ඕනේ, ප්‍රාර්ථනා කරන්ට ඕනේ. මෛත්‍රීවන්තෝ ලෝකයාට කරන සේවය පොදු වේ කරන්න. වරද අඩුපාඩුව කරුණාවෙන් කියලා දෙන්න. අගතියට නොඇති අදීනත්වයේ රැකගෙන ජීවිත හදන්න. කිසිදාක මිනිසුන් කොටස් කරන්ට එපා. අයං නිජක් පරස්චේති ගණනා ලඝු චේත සාම් උදාර චරිතානාන්තු වසුධෛව කුටුම්බකං. මේ තැනැත්තා මගේ අපේ, අනිත් තැනැත්තා අපේ නොවේය. අනුන්ගේ කෙනෙක්ක පිට කෙනෙක්ක කියලා ගණන් ගැනීම කොට කල්පනාකාරීන්ගේ සිරිතයි. එහෙම නුහුරට හිතන්නේ ගැඹුරට නොහිතන ළඟ බලන අයයි. උදාර චරිත තියෙන උදවිය අදහස් සතෙන් උසස් අය මුළු ලෝකයේම එකම පවුලක් වගේ, එකම නෑපිරිසක් වගේ හිතන්නේ. මේ සැලකීම අපි පුරුදු කරනවා නම් බුදුරජාණන් වහන්සේ අපට දුන් ආදර්ශය ඉෂ්ට කළා වෙනවා. ලෝකයාට යහපත කිරීමේ උතුම් ධම්මචින්තාව සියලු පිනත්තෝ පුරුදු කරගනිත්වා. ලෝකයාට උපකාර කරන්න ජගදුප කෘතිරේව බුද්ධ පූජා. ලෝකයාට උපකාර කිරීමමයි උසස්ම බුද්ධ පූජාව වන්නේ. තදප කෘතිස්තව ලෝකනාථ පීඩා. ලෝකයාට හිංසා පීඩා කිරීම තථාගතයන් වහන්සේටද පීඩා කිරීමත් ශක්ති පමණින් උපකාර කළ යුතුයි. ගහේ ගෙඩි ගහට කන්න නෙමෙයි. අපි උපන් ලෝකෙ අපෙන් යමක් බලාපොරොත්තු වෙනවා. යවංකෝ දෙමු. ලෝකයට උදව් කරන්න ගොහින් තමා තුළ තමා පිරිහෙන්ට එපා. කීර්ති ප්‍රශංසා ලාභ ලෝභ තනතුරු තානාන්තර බලාපොරොත්තු වන්නත් එපා. පින්තූරයට වැඩ කරන්නත් එපා. මානෙන් තුරෝ වැඩ කරන්න. මානෙ හිතේ ඉදිමෙන ගතිය ලෝකාත් චර්යාව නැමැති නියම පාරට කරුණාකර පිවිසෙන්න. ඔබේ ගමන් මග පිරිසුදු වේවා. තිසරණ සරණින් නිරන්තරයෙන් ඔබ ධර්මයේ වෙතම යොමු වේවා. ජීවිතයේ කාගේ මනින්න පුළුවන් වෙන්නේ ජීවත් වූ කාලය අනුව නෙමේ. ජීවිතේ ගතකලේ කොහොමද යන ප්‍රශ්නෙට ලැබෙන පිළිතුර අනුවයි ඒ වටිනාකම තක්සේරු වන්නේ. ඔබ අප කවුරු මිනිස් ලෝ උපන්නේ සංසාර පිනටයි. ඒ පින උපදමන්නයි බුද්ධ ශාසනයක් ලැබුණේ. පිනෙන් පිරිහෙන්ට එපා. මාර බලවේගවලින් භූත බලවේගවලින් ආරක්ෂා වෙන්නට නම් පුළුවන් තරම් ගුණසන්තානි බුදුගුණ බලයෙන් ජීවම් කරගන්න. බුදුගුණ සිහි කිරීමෙන් ලැබෙන පිහිට මහ පුදුමයි. මොන දේ තිබුණත් ඇති ලාභයක් නැහැ බුදුගුණ සිහි කිරීමෙන් ලැබෙන සංසිඳීම නැත්නම්. හදමැදුර බුදුමැදුරක් කරගන්න. මිනිස් සිත්වල ගිනිමැල නිවන්ට හේතු වන මේ තරම් නිර්මල ධර්මයක් කරුණා ශාසනයක් ලෝකයට දුන්න බුදුරජාණන් වහන්සේ ගැන හිතන්නේ නැත්නම් වෙන අපි කවුරු ගැනද හිතන්නේ? සමහරු බුදුන් වඳින්නේ නැ, තර්ක කර කර පරණ වෙනවා. ඇඳවිත්ත මල්ලගෙන මරණ මොහොත බුද්ධං සරණං ගච්ඡාමි කියන්නයි බොහෝ දෙනා බලාපොරොත්තු වන්නේ. කඳකයි දුර්වල වෙලා අතපොව වන හරිය හිත හදාගන්න ලේසි නැ. බාල තරුණ කාලේ ඉඳන් මහලු වියට එනකන් බුදුගුණ හිත හිතා, බුදුගුණයෙහි හිත තබ තබා සැනසිල්ලෙන් හිත පුරවා ගන්න. බුදුගුණ හිතන හිතේ මහ පුදුම බලයක්. බුදුගුණ හඬින් වාතලයත් සැනසෙනවා. බුදුගුණ මිහිර අහස් කුසට මහ පුදුම පිහිටක්. බුදුරජාණන් වහන්සේගේ ගුණ දැන ගැනීම, ඒ ගුණ අඳුනා ගැනීමට මහන්සි දැරීම, ඒ ගුණ සිහි කිරීම,
ඒ ගුණේනට ගෞරව ප්‍රණාම පූජා පැවැත්වීමම ධර්මකාය සම්පත්තිය සිහියටගෙන සරණ පරායන වීම බවම දත යුතුයි. මොහතකට හරි හිතේ කෙලෙස් ගිනි නිවී යාම, සංසාරයෙහි විසිතුරු නුවණ පහළ වීම, පවිත්‍ර ගුණ ගෝසාව තම තමන්ගේ චිත්තසංතාන තුල බෝධ්‍යාංග ධර්ම දියුණු වීම මේ බුදුගුණ මනසිකාරයේ උත්තම ප්‍රතිඵලයි. නවාරහාදී බුදුගුණ මෙනෙහි කරනකොට අනවශ්‍ය භය චකිත ඇතිවන්නේ නැහැ. අනිත් අයට වගේ දුක් දුම්නස් බලවත් දැනෙන්නේ නැහැ. බුදුගුණ බලයෙන් ඉවසීමේ ශක්තියකුත් උපදිනවා. මෙච්චර දුරට මේ කරුණු ටික කීවේ මේ නිර්මල මානසිකාරයේ සඳහා සැදැහැතියන් යොමු කරවන්නයි. මේ ගැන හිතලා දවසේ කිසියම් වෙලාවක් තුනුරුවන් වඳින්න වෙන් කරගන්න. පිටිසර ගම්මානවල මල් පැලය බුදුන් වඳින තැනයි. සමහර ලස්සන ගෙවල් තියෙනවා, බුදුන් වඳින්න තැනක් ඒ গিදර නැහැ. গিදර ලස්සන බුදු කුටියක් හදාගන්න ඕනේ. බැලුවලු හැම පැත්තෙම විහාරගේ විසිදුරු කරගන්න. බුදු පිළිම වහන්සේ අභියස මල් පහන් සුවඳ දුම් පුදන්න. මේ මල් පූජාවෙන් හිත පිරිසිදු වේවා. පහන් පූජාවෙන් මෝහාන්ධකාරේ දුරු වේවා. සුවඳ දුම් පූජාවෙන් කරුණා මෛත්‍රී ගුණ සුවඳ ඇති වේවා. සිසිල් පැන් පූජාවෙන් සැනසිල්ල වේවා. බුදු ගුණ මෙනෙහි කර කර එහෙම හිතන්න. ඔබ බුදුරජාණන් වහන්සේට හුඟක් සමීපව ඉන්නා බව එතකොට දැනේවි. ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ගුණ ඒකාන්තයෙන් සත්‍යයි, විද්‍යමානයි, මහානුභාව සම්පන්නයි. කෙල ලක්ෂයක් සත්වල ආඥා පැතිර පවතින සුළුයි. බුදු ගුණ ඉක්ම යාමට සමත් වෙන කිසිම බලයක් ලෝක කොහෙවත් නැහැ. බුද්ධ ගුණ සත්‍ය බවට බුද්ධ රත්නයේම සාක්ෂි. අනන්ත බුදු ගුණ ඇති තාක් සියල් එක්තැන් වූයේ මේ නවාරහාදී බුදු ගුණ පාඨයමයි. මෙසේ බුදු ගුණ මෙනෙහි කිරීමෙන් ලබන බුද්ධාලම්බන ප්‍රීතිය ඔබට සියලු සැනසීම ලබා දෙනවා සත්‍යයි. මෙසේ බුදුගුණ සිතා බුදුගුණ බලයෙන් මෙත් වඩන්ට මාරස් කරගත් මේ සියලු පින් සියලු දෙනාටම සියලු සැනසිල්ල පිණිස පවතිවා. මේ පින් බලයෙන් මොවුනගේ සිත් සතන් ලෝතුරා ශාසනය වෙත යොමු වේවා. දුක් දොම්නස් කරදරවලින් තුරව සැනසිල්ලේ ජීවත් වීමට සියලු දෙනාටම ලැබේවා. සම්බුදු සරණින් සුවපත් වේවා. අන්න ඒ විදිහට හිතන්න. මෛත්‍රී හිතේ මහ පුදුම බලයක් තියෙනවා. මේ විදිහට පිළිපැදලා බලන්න ඔබට සංසිඳීමක් සැනසෙල්ලක් ලැබෙනවා නියතයි. එය ජීවිතේ පුරා පවතිනවා ඇත. ගෞතම ශාසනයෙන්ම ඒ සැනසෙල්ල ලබන්න. පාරමී කුසල් සම්පූර්ණ නැත්නම් නාගශ්‍රී බෝධිද්‍රුම රාජයාණන් වහන්සේ දක්වා ඔබේ සැනසෙල්ල ආරක්ෂා වේවා. සතන් සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඕනෑම කෙනෙකුට සමාජයෙන් ලැබෙන ලොකුම වරප්‍රසාදේ තමයි ලෝකයාගේ අවධානය ලැබීම. එය එහි වටිනාකම රැකෙන හැටියට පරිහරණය කළොත් ඒ නිසා ලබාගත හැකි පින අනන්තයි, අප්‍රමාණයි. අපි කොයි කාටත් ලැබීති වෙන ඒ වාසනාවෙන් ලෝකෙට යහපතක් සලස්වන්ට ඕනෑ. සැබවින්ම යවංකුවම කළ යුතුයි. යට හංගපු බලාපොරොත්තු තියාගෙන සමාජයට සේවයක් කරන්න බෑ. කරන්න පුළුවන් හොඳ සේවයක් තමයි නොමගට ගිය උදවිය යහමගට ගන්න එක. අපරාධ දාමරික ක්‍රියා වැරදි වැඩ කරන උදවිය. ඒ නිසාම ඔවුන් වැටෙන අවාසනාවන්ත තත්ත්වය ගැන සලකා ඔවුන් මේ ආගාධයෙන් මුදවමි, ඔවුන් යහමගට පත් කරවමි යන සිතිවිල්ල තරයේම ධාරණය කරගෙන අපි එවැනි අසරණවන්තයින්ට පිහිටෙන්න ඕනෑ. කරුණාවෙන් මගට බැහැලා මෛත්‍රියෙන් ඔවුන් අරමුණු කොට සුවපත් වේවා යන අදහසින් ක්‍රියා කළොත් නොමගට ගිය අය සුමගට එනවාමයි. ගුණධර්මවල මහ පුදුම බලයක් තියෙන්නේ. එයින් මේ රට සනසන්න පුළුවන්. හදන්න බැරි තරමටම නරක් වෙච්ච ගතියක් මේ ජන සමාජ හැම පළාතකම නැහැ. නිවිගෙන යන පහනට තෙල් දමනවා වගේ පුළු පුළුවන් තරමටවත් මහන්සි වුණොත් හුඟක් ප්‍රයෝජනයි, පින් සිද්ධ වෙනවා. නොඑක් පළාත්වල ගමන් ගනිද්දී ප්‍රකටව පේන්න තියෙන දුර්ගුණ අතර සුරාපානේ, දුම්බීම, රේස් සූදුව හා මද්ද්‍රව්‍ය භාවිතයේ ප්‍රධානයි. ඉනුත් හුඟක් ලොකු විපත්තියක් සුරාපානේ නිසා තමන්ට හා අනුන්ට. මත්පැන් බොන අයට
අපි කරුණාවෙන් කතා කරන්න බලමු. ඔහුට අවබෝධයක් ලබා දීමයි අවශ්‍ය වන්නේ. ආදීනව හිතට වැදුනහම නවත්තයි. ඔබ මත්පැන් බොන්ට එපා. තමන්ට තමන් පාඩු කරගන්නේ මොකටද? තම පවුලේ සමාජිකයින්ට පාඩුවන්නේ මත්පැන් නිසා. මත්පැන් නිසා උපදින ශාරීරික පරිහානිය ඇටකඩු දිරායන තරමේ බරපතලයි. තොලකට වේලිලා, රතු වෙච්ච ඇස් යට ගිලිලා, ඇඟපත දිරා ගොහින්, දෑත් දෙපය උරහාන් දිරා ගොහින් සමහරු අනිවාර්තී මෙරිල යන බව පේනවා. ලේ ධාතුව විසවීම නිසා මුලේ ක්‍රියාකාරීත්වයේද අබලන්. මත්පැන් බොන සමහර තාත්තලගේ පුත්තු මන්දබුද්ධිකයි. බාලාපරාධ හා දාමරික ක්‍රියාවලටත් පෙළඹෙන සිද්ධි වාර්තා වූ තැන් එමටයි. දරුවන්ට ආදරේ නම් මත්පැන් බීම නවත්තන්න. මොන තරමක තරාතිරමක හිටියත් මත්පැන් බොන තැනැත්තා ඕන කෙනෙකුට අල්ලන්න පුළුවන්. හොඳ සිහියෙන් වැරදි වැඩ කරන්න බෑ. ඒ නිසා මත්පැන් බීලා සිහිය නරක් කරගෙන, ලැජ්ජ බය නැති කරගෙන වැරදි වැඩ කරන බව පේනවා. මත්පැන් නැත්නම් උත්සවයක් නෙමෙයි කියන තැනට අනේ මේ ජීවිත පිරිහුණානේ. බාල පරම්පරාවට අපේ සමහර වැඩිහිටියෝ දෙන ආදර්ශය මොකක්ද? ජන සමාජයේ තැනකට එන්න එන්න අපි ආදර්ශය හා උපදේශය දෙන්න ඕනේ. ඒ කාරණේ මේ කවුරු කවුරුත් හිතට ගත්තොත් හොඳයි. සෙනෙහබර අම්මා පුතාට කිරි දුන්නේ සෙනෙහසින්. සත්තරම් පුතේ මේ කිරිබි නුඹ බොහෝ කාලයක් ජීවත් වේවා යන අදහසින්. එදා කිරිබි උ කටින් මේ රත්තරම් පුතා මත්පැන් බොනකොට මේ යකඩ පුතා නිසා ලේ කිරි කරලා දුන් අම්මා මොනතරම් දුකක්ද වෙනින්නේ. මව් සෙනෙහස අඳුනන පුතෙකුට කිසිදාක මත්පැන් බොන්න බෑ. මත්පැනට ඔබ පුරුදු වී ඇත්නම් අද ඉඳලා හිතලා බලලා පමා නැතුව මත්පැනෙන් අයින් වෙන්න. මත්පැනෙන් ඔබ අයින් වුණොත් දරු පවුලක්ම සැනසෙනවා. ඔබ හොඳ වුණ දායින්දලා හොඳ ගුණ වැඩෙනවා. එතකොට සැනසෙල්ලෙන් ඔබේ හිත පිරිලා ඉතිරිලා යාවි. ඒ අතර ඊට කලින් ගමට නගරෙට බැහැලා බුදු ගුණ කියමු, බණ දහම් දෙසමු. මේ සියල්ල අතරින් හිත හැදේවි. හිතට වරද වැටහුනොත් මත්තන අහලකවත් නැහැ. වරද අවබෝධ වේවා. තුනුරුවන් සරණින් ඔබ නිරන්තරයෙන් ධර්මයටම යොමු වේවා.